පාංවලින් හදන්න පුළුවන් රසම රස ස්නැක් එකක් තමයි අද හදන්නේ. ඉස්සෙල්ලාම කරන්න ඕනි ෆිලින් එක හදාගන්න එක. නන් ස්ටික් pan එකක් ලිපේ තියලා තෙල් චුට්ටක් දානවා. තෙල් ටික රත් වීගෙන එනකොට පොඩියට කපාගත්ත බීලුණුයි අමුමිරිසුයි දාලා කලවම් කරගන්න ඕනි. ඒ වගේම මේකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු, කෑලි මිරිස් ඒ වගේම අවශ්‍ය අනෙක් කුළුබඩු එකතු කරනවා නම් එකතු කරලා අපි සැමන් එකතු කරනවා. සැමන් ටික තෙල් එක හොඳින් ටෙම්පරේචර් උනාට පස්සේ තඹ ගත්ත අල එකතු කරගන්නවා. ඒ ටිකත් හොඳට එකතු කරලා කලවම් කරලා අපේ ෆිලින් එක හදාගන්නවා. දැන් ඒක පැත්තකින් තියලා අපි ඊළඟට හදාගන්නේ පාන් ටික අවශ්‍ය ප්‍රමාණයට කපා ගන්න. පාන් පෙති ටික අරගෙන මෙතෙන්ට ගන්න ඕනේ සෑන්ඩ්විච් පාන්. පාන් පෙති ටිකේ වාටි ටික කපා ගන්න ඕනේ. හතර පැත්තෙම වාටි කපාගෙන ඉවර කරලා මේ පාන් පෙති ටික හොඳට දිග කරගන්න ඕනේ. ඒකට රෝලින් පින් එක පාවිච්චි කරගන්න පුළුවන්. දිග අරගත පාන් පෙති ටික පැත්තකින් තියලා ඊළඟට හදාගන්න ඕනේ පාන් පිටි වලින් පොඩි මිශ්‍රණයක්. ඒකට අපි පාන් පිටි මේස හැන්දකට වතුර තේ හැඳ තුනක් විතර එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. මේක අපි පාවිච්චි කරන්නේ සීල් කරගන්න. දිගරගත පාන් පෙත්තක් මේ වගේ අරගෙන අපි කලින් හදාගත පේස්ට් එකෙන් මේ විදිහට තියාගන්නවා. තියාගෙන පාන් පෙත්ත ඉදිරියට රෝල් කරලා අර කලින් හදාගත පාන් පිටි මිශ්‍රණයෙන් ටිකක් ගාලා මේ පාන් එක හොඳට සීල් කරගන්නවා. එතකොට මේ පාන් එක තියෙන්නේ රෝල්ස් එකක් හැඩයට. මේ විදිහට අපි අනිත් පාන් පෙති ටිකත් හදාගන්න ඕන. හදාගන්න හරිම ලේසි. මේක ගැලවෙන්නේ නැහැ. මොකද පාන් පෙත්ත හොඳට තුනී වෙලා තියෙන්නේ. ඒ වගේම මෙහෙම පාන් පිටි වලින් හදාගත්ත මිශ්‍රණයක් ගේවහම හොඳට ඇලිලා හිටිනවා. මේ විදිහට හදාගත්ත පාන් ටික තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ ආපහු නන් ස්ටික් pan එකක් ලිපේ තියලා බටර් මේස හැන්දක් දාලා හොඳට රත් කරගන්න එක. බටර් ටික හොඳට රත් වුණාට පස්සේ අපි කලින් හදාගත්ත පාන් ටික මේ විදිහට හොරගන්න ඕනි. අහුරගෙන වටේ චුට්ටක් ටෝස්ට් කරගන්නයි ඕනි. විනාඩි 3-4ක් මේ වගේ ටෝස්ට් කරගත්තට පස්සේ හොඳටම ඇති. එතකොට මේ පාන් එකේ වටේ හොඳ ක්‍රිස්පි ගතියක් ඇති වෙනවා. මේ තියෙන්නේ අපි දැන් ටෝස්ට් කරගත්ත පාන් ටික. මේ වගේ ලස්සන පාටක් එන්න ටෝස්ට් කරගත්තාම හොඳටම ඇති. ඒ වගේම කියන්න ඕනේ හරිම රසයි. තක්කලි සෝස් එක මාරම රසයි. මාත් එක්ක රැඳී සිටියට ඔයාලට ස්තුතියි. අපි නැවතත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.